What's up people? It's your boy Kota and how you guys doing? සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා මචං 18 වෙනි දවසට. හරිද? So ඉතින් බෝඩරේ මොකද වෙන්නේ? You guys chill. චිලි නම් එච්චරයි නං එලකිරි. සුදු නෝනා මට වැඩි කියන්න දෙයක් නෑ. අපි අද කරන්න යන්නේ Facebook video එකක්. So ඉතින් මේ තියෙන්නේ අපේ Facebook group එක The Kota Asylum. තාම තියෙන්නේ තුන. As usual link එක දාලා දෙනවා description එකේ join වෙලා නැත්නම් කියලා join වෙන්න පුළුවන්. අපි වැඩේ පටන් ගමු. Okay let's go. මම දැන් පරිණත වැඩිහිටියෙක්. ටික වෙලාවකින් මම ටිකකින් මගේ මොලේ කහ පාට කොටුව විතරයි ඔට්ටු රතු කොටුව අවුට්. ආ. මේ කවුද? මූ නං අමුතුම සතෙක් වගේ. කවුද මල්ලි මේ? කසුන් කවුද බං මේ? Blah blah blah. අඩෝ මුව සෙට් වෙන්නේ නෑ මුගේ නහය නම් මට සිරාවට නෑ. What? නහය කඩන් කනවත් වගේ දැනගනින්. කවුද දන්නේ නෑ මොනවා කමෙන්ට් තියෙන්නේ? සීයගේ පුතාගේ හැම මකුල මුද කරන එක. ඔව් හරි. ලක්ෂ ගණන් හම්බ කරන මෝල් කසුන්. මං දන්නේ නෑ නීට් එක කියලා එක්කුත් දාලා තියෙනවා කසුන් මේ මොකක් හරි සිද්ධියක් වෙලා වගේ. You know? දන්න කෙනෙක් ඉන්න වැඩි පල්ලෙහා කමෙන්ට් එකක් දාන් යන්න. ඔයාලා ගෙදර නැති වෙලාවට ගෙදර යතුරු හංගලා යන්නේ කොහෙද? හැමෝම කමෙන්ට් කරන් යන්න. ලැට්වලේ. බ්‍රෝ what? එන එන පාරට ලැට්වල කඩන්න වෙනවා. ඇයි ඔයා මේ ලැට්වල කඩන්නේ? මට ගේ ඇතුළට යන්න ඕන. බ්‍රෝ what? යතුරු නෑ ෆේස් අන්ලොක්. හොරුන්ගේ අලුත්ම ට්‍රික්ස්. ලොකේෂන් එකත් එක්කම දැම්මම නම් ලේසි හැබැයි. උඹේ කලිසම අස්සෙත් දාන එකෙක් ඉන්නවා මේන් යතුරක්. බලපන් තියනවද කියලා. අපේ සීයාගේ සරම අස්සට දාන එකෙක් ඉන්නවා කවේ. බ්ලර් කසුන් තමයි ඒක දාන්නේ. Wait, what? එතනින් පස්සේ මට කියන්න නිකන් මොකුත් එපා වුණා බං. අසපුක්කේ තමා ඩීකේ විමු දාන් යන්නේ එයාලා යතුර. සුපිරි කොල්ලෙක්. ඇති ඇති මේ අපි හොරු වෙනවා මේ නිකන් බොරුවට. Vampire squad in the Vampire squad in the stadium. අඩෝ හෙවණ චුට්ටක්වත් නෑ අනිත් එක වගේ. හැබැයි ඒ එතන ඉන්න ඔක්කොම ඉන්නවා ඒ ඌ ටික ඇල්ල ගරි හෙවණ. නෑ නෑ. ගමේ මිනිස්සු තා මේ ඉන්නේ. ඉතින් ළඟදි ටෝක් වුණ මෝල් වෙඩි දෙන් පස්සේ කෑල්ල තා මේ ඉන්නේ. තියත් පෙළඹු මම තමයි මේ ඉන්නේ. ධෝනි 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 ධෝනි. හරි හරි. ඒ උඹේ අම්මට කතා කරපන් ඒ ගුවේ අවල්ලි ගහන්න ගහන්න නෙමෙයි ගහන බලගෙන බන අහංකාර වඳ ගෑමෙන හිර කල යටියට කොර කල ගෙඩි දෙක මෙර කල අරක මෙරක විලෝපිත පට දඹදිව් රාජ කපුරු නපුරු ගෙඩිය අඩිය තියලා වඩිය බෙල කඩිගුලකට පොක තෙල හිර කල යටිබඩ කොර කල ගෙඩි දෙක මැදකට කන මද කොමල විකෘත පටක දෙක යපන අහංකාර වඳ ගෑමෙර කතා කරපන් අබ්බගත රොටරි වේ අම්මට කන කయ్య ගහන්න කතාව පන සුනක වේ වලි ගහන්න බෙල රොටරි අම්මට ඉන්දු අයින් කළ කතා කරපන් හොත් සතාව කරගෙන යකා වුණ කා ගන්න වෙන්නේ හොත් අම්මට කාට වලි මගෙන් හුක් ගාත කන්නේ දෙකයි පනයි කුණ්ටක වඳුරු හුක් මතුරනවද බං? කතා කරපන් ඒ කොඳුරන්නේ වඳුරු පොත කොඳුරු කට කුඩු කළ ඇට මඟුල ගැට කළ බට කළ ගෙට දාලා තොට කළ උඩ දාලා වැඩ දාලා කෙට මල ඇට දෙක මැදට වෙඩි තියලා බට කළ යටි වන්දර වෙඩි තියලා තද කළ උඹේ අම්මට විලෝපිත පටක හුතර කොටවල එටලු ගහේ එල්ලලා බැටළු වේසි මරන් කළ වරන් දීලා හොරෙන් බල කරම් කළ ගෙරේ පතර කරේන කළ සුරේ බැඳලා හුරේ කළ පූ බලාගෙන හොරි කඩ හු නෑ හුත් කතා කරපන් ඒ ගූ වෙයි Brother damn! මොනවා? ඒ වස් කවියක්ද බං ඒ ඇහුවේ? රොටරි මොකක්? චොපින් චොපින්. අඩෝ කොහොමද එහෙම කියන්න වචන ඉන්නේ? දන්නේ නෑ මිලින්ද. දන්නේ නෑ. මොනවද කියන්නේ? දන්නේ නෑ නේ තුන්. දන්නේ නෑ. අන්තිම හරිය පොඩි වෙවසින් එකක් තිබ්බා. ආ. මොකද්ද? කසුන්ට පීක් සවුන්ඩ් දාන්න බැරි ඒවා. කසුන් ඇහුණද බං? අම්මට සිරිර මට කසුන් අමතක වුණා බයි ඒක. ඉන්නේ ඒක. කසුන්ට පුදුම වැඩ ගොඩක් තියෙන්නේ ඈ. Guys, it's too much. කොන්දොස්තරේද? වෙන්න පුළුවන් වෙන්න පුළුවන්. අර අරගලේ එකේ කෑ ගහන් ගියා නේ. ඒ මුගේ සීයා රාජකපුර සෙට්ටියා. ඒක මටත් ඇහුණා. ඒ කෑල්ල විතරක් ගන්න නම් ඒක හොයන්න බැරි වෙනවා. ඇති ඇති. අවුල් අවුල්. මගේ අවුරුදු ගානක් ඉගෙනගෙන ලොයර් කෙනෙක් වෙලා මුලින්ම ගෙදර ඉඩම් නඩුව කතා කරලා පැරදුනා. අඩෝ ගේත් ගියාද? රෝහා? RV එකක් ඕනි කියලා මැසේජ් එකක් දාලා තියෙනවා. Thank you මල්ලි දැන් මට මැසේජ් එක. අයියේ RV එකක් ඕනි කියලා මැසේජ් එකක් දාලා තියෙනවා. ඒ Thank you මල්ලි දැන් මට මැසේජ් එක. වදන් කලාව මල්ලිලා බැහැලා ගොඩක් අයගේ අලිව අමතක කරලා ගැලපෙන්නේ නැති වදන් පොඩි ඇත්තෝ මේකේ රඟලා ගහන්න වදන් ගැලපෙන්නේ නෑ එක වචනයක්. ගහන හැම වචනයකම තියෙනවා තේරුමක්. නා. TikTok.. බ්ලොග් එක හොල්ලන්න තව වතාවක්. මල්ලි මේ හොඳ සෙල්ලමක්ද කරන්න කියලා මම මේ පොඩ්ඩක් බැලුවේ. කසුන් අයියා අර පැත්තට ගියා බං එන්න කිව්වා බං. එක පැත්තට බං. වරෙන්කෝ බං මට තනියෙන් යන්න බෑනේ. කසුන් බෝන්දේ ගන්න බං. කසුන්. චංචලා තවත් එක දෙයක් කතා කරන්න තියෙනවා. මං දැක්කා ඔයා කැන්ටිම ගාවදී කසුන් අයියාත් එක්ක කතා කර කර ඉන්නවා. හලෝ කසුන් අයියා මගේ හොඳේ. ඔයා ආයේ කසුන් අයියාත් එක්ක කතා කරලා තිබ්බොත් මාව ආයේ නරක ගෑණි කියලා කියයි. උන් ඔළුව අවුල් වෙනවා අප්පා. ඔළුව අවුල් වෙලා තියෙන්නේ. පහේ බිල්ඩින් එක ගාඩන් එක තියෙනවා මෙන්න මෙච්චරයි. එයා මට පෙන්නුවා අපි දෙන්න මැරි කරහන් ඉන්න කාමරේ. මේ අර මගේ මේසෙ ගාව අර තියෙන්නේ මගේ ටේබල් එක. උඹ තමයි අරන් තියෙන්නේ. බෑ හලෝ මේ ටේබල් එකේ මං කේදන සී කියලා ගහලා තියෙනවා. ඕක දෙන්න හලෝ. කේදන සී කියන්නේ කසුන් චතු. රකපායි. මට කියන්නේ මේ අපේ කසුන් නෙමෙයි වෙන කසුන් කෙනෙක් තමයි බලන්න වෙන්නේ ඉතින්. Yeah. නේ මං අද ෆෝන් එක ගෙනාවා. ඊට පස්සේ නැත්තම් අර කසුන් අයියට මේ මැසේජ් එක දාන්න වෙන්නේ නෑනේ. ඈ චොක්ලට් එක? පිස්සුද බං උඹට දෙන්න මේ රුපියල් 5000 තියෙන එක. මං කැන්ටිනෙන් රුපියලේ ටොපියක් අරන් දෙන්න. ඉන්නේ කසුන් ඉන්න දෙන්නේ නෑනේ චූටි කෙල්ලොන්ට. මචං දෙයක් තියෙනවද කියලා? ඔව් ඉතින් මං දන්නවා. දැන් ඔය යුද්ධේ මොන ලෝකෙ යුද්ධයක් කියලා ඒ ගාන යුද්ධයක් What the fuck? Bro, what? ඔහොම නටලා මුසේලල්ලා ඉතින් පුකේ ඔබ ගන්නවා වෙන්නේ. What the hell? උඹට මෝල් අමාරුවද? ඈ අද දවසට උඹ ඔය 10 වෙනි පාරට මට කතා කරන්නේ. හිටගෙන ඉන්නත් අමාරුයි දැන් නම්. ඇයි උඹ බඳින්න කලින් කිව්වේ? බැන්දහම මට හැම විදියකටම ඕන කියලා. ඒක නිසා වරෙන් දැන් යන්න. This shit just a dream මචං. Ain't no happening this shit. මොකද්ද තරිඳු මගේ අඩුපාඩුව? ඇයි හැමදාම කසුන් එක්ක කොල්ලෝ ගහන්නේ? ඒ මේ ඕකට ඉන්න දිහා බං කසුන් මේ පාරේ මේ හරියන්නේ නෑ මේක ඈ. What the hell is happening today? මේ උඹේ නම විකුණන බයික් එක වරෙන් දැන් නම් මල පනිනවා. කසුන්ලයි තරිඳුලයි ඔක්කොම එකතු වෙමු. මේ මොකද්ද මේ විකාරේ? Don't do this මචං. ලෝක යුද්ධයක් පටන් ගත්තොත් අපිට ICBM නැත්තම් ඉන්ටර්කොන්ටිනෙන්ටල් බැලිස්ටික් මිසයිල් එකක් වදින්න පුළුවන්. කිලෝමීටර් 10000 18000 අතර වගේ ප්‍රමාණයක ටාගට් වලට ගහන්න පුළුවන් බැලිස්ටික් මිසයිල් එක. ඒ කියන්නේ ඇමරිකාවේ නිව්යෝක් වල ඉඳලා ලංකාවට කෙලින්ම ගහන්න පුළුවන්. එහෙම මිසයිල් එකක් ආවොත් අපිට ආරක්ෂණ පද්ධතියක් නැහැ. ඒ කියන්නේ ගුවන් ආරක්ෂණ පද්ධතියක් නැහැ නිකන් අයන් ඩෝම් වගේ. එහෙම ආවොත් අපි කරන්න ඕනේ මේක. එහෙම මිසයිල් එක ගහනවා. ඔන්න මිසයිල් එනවා. මිසයිල් එක පුකා අල්ලනවද? මොකක්ද? එකෙක්වත් හරි වැඩේ කරන්නේ නෑනේ. මිසයිල් එක ගිහින් කවුරු පුකා අල්ලන කවුරුත් නැද්ද? මට නම් කතා කරන්න එපා මං ඉන්නේ නෑ බං. You know නැත්නම් හොඳ අදහස් දෙනවා අර සුපිරි අදහස් එනවා මදි. මට කරන්න තමයි පොඩ්ඩ අමාරුයි. මට අදහස් දෙන්න පුළුවන්. මට කරන්න අමාරුයි. ඒ වැඩේට දන්න අතුරු යාළුවෙක් ඉන්නවා කවුරු හරි මේ යටි මෙන්ෂන් කරන් යන්න අපි මැච් එකක් ගහමු. මිසයිල් එකක් එද්දි පොඩ්ඩක් පුකා අල්ලන්න එකෙක් නෑ ලංකාවේ. අඩෝ අවුල් නෑ. අවුල්. ඔය මිසයිල් වලට පුකා අල්ලලා පුරුදු යාළුවෝ. මිසයිල් වලට පුකා අල්ලලා පුරුදු යාළුවෝ නැද්ද? යා ඉන්නවා පොඩ්ඩ මෙන්ෂන් කරන්න. ඔව්. What? බලු වැඩ කන්න බෑ. ගිරවා ඔගේ තාපසාරාමයට වැටුණු ගිරවා තමයි මචං මේ ඔළුවේ ඉන්නේ. හොරු ළඟට වැටුණු ගිරවා තමයි මේ ඉන්නේ. ඌ ගිහිල්ලා බීච්. You know? පුතා අනිවාර්යෙන් කනත් තුන ගහනවා. බුදුහාමුදුරුවෝ බල වැඩියෙන් තෝ අර ඩෙටෝල් මොනවද? ලබන මාසේ අවුරුදු කියලා මතක් වුණා.. God damn. Sister damn. Allow me. ඇඟිලි වල තිබ්බේ ඔක්කොම රටේ ගෑවුනා අයියා. Huh? Allow me. Oh my God, bro. Oh, hell no. You can't dunk. Ah, shit. Oh, මූ විතරනේ බං ඉන්නේ. ඌ සින්දුවක්ද කියලා තියෙන්නේ? ඌ සින්දුවක් කියලා තියෙන්නේ. මේක හිනා යන්නේ නෑ මේ වීඩියෝ ටිකට අද එච්චර අවුලක් නෑ. අවුලක් නෑ. එලකිරි. කසුන් හිනා යන්නේ ටිකක් කියවලා මේ පාර. නියම කසුන්. You ready, homie? ඈ? අරු කඩේ හරි දී ඇතුළට ගෑණියෙක් ආව නේද? What? බුදු අම්බු. කසුන් අරගෙන නම් බ්ලර් ගන්න වෙනවා. මෝ මොකද්ද ගන්න? සසිය වගේ අර මේක පෙන්ලා ගියොත් නම් ගහනවා මම මේ ස්ක්‍රීන් එකට ඈ. කිව්වනේ මං ගහනවා කියලා. මේ මූ එක්කම් පලයන් බං මූ කෑ අයියෝ. Siete, ocho, and nueve, and diez, papa. Shit! Ay, ay. මටත් ඕ වෙලා තියෙන ඕන තරම් ඈ. මගට තියෙන්නේ මේ හරි බං. පපු කෙවුත්ත. හලෝ මහත්තයා. ඔව්. තෙල් පොලිමේ නේ. තෙල් පොලිමේ. දැන් තෙල් ගත්තද? තාම ගත්තේ නෑ. රටේ තෙල් අර්බුදයක් කියලා තියෙනවා. ඒක නම් කොහොමද දන්නේ නැති මොන අර්බුදයක්ද කොහොමද දන්නේ? එහෙනම් ඇයි ආවේ? ආවේ ඉතින් හැමෝම අපින් ආවා. ප්‍රශ්නයක් නෑ. රෙවිලා ඉතින් රෙවිලා. මේ දවස් ටික ඇත්තටම මේ වගේ දැක්කනේ. ඕ ඕ ඕ ඕ ඕ ඈ. අයියෝ බං ඊ පාර යනවට යනවා. Test the confidence. Put. Bruh. والله بس فرما ورا هاتوا بخدي بوس. سريع උඩ බලන්න. زي بابا. මේ වීඩියෝ වලට හිනා යන්නේ නෑ බං. වැඩක් නෑ කසුන්. මේ වීඩියෝ එක මෙලෝ රහක් නෑ. That goes for everybody. Let me put the camera down real quick because never in my life have I ever seen somebody airball a dunk. And it wasn't like nobody fouled him, nobody was around him. He was wide open. So how did you miss the dunk? You never know. Wenzani mfethu? Uzothini makuphuma amasimba lapho? Hawu mfethu. Yeah, look, wait a මට ඒ ටික තේරුන්නේ නෑ බට් ඒ වුණාට වෙච්ච වැඩේ තේරුණා. චූද දායිදි හච්චිමක් යද්දිත් ඔය වැඩේ වෙනවා. කියලා චුට්ටක් හිතෙනවා ඊට පස්සේ. Shoulders, I bitch that. Mind like a blade and I bend that. Came from the cold where the rent's at. Now I make 'em freeze when I step. And here is Mester of Germany, his first attempt in the javelin in the F41 category. And he's hurled that one. No, no, no. Com o dedinho na boca, boca. What? Can I get a large coffee, please? Can I have a cookie? No, Remy, we have cookies at the house, okay? Well, we have coffee at home. Oh no. Oh no. Oh no, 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 no. Can I get a cookie, please? Oh no. Oh no, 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 no. Dis-moi où est ton papa? Sans me parler, il sait ce qui ne va pas. පුතා මොකක්ද මේ බල බල ඉන්නේ? Oh, it's nothing. කමල කුඩු අස්ජාදුකාරයෙක් ඒ කොල්ලෙක් කුඩුකාරයෙක් කොළුකාරයෙක් හරක් කොරෙක් මැටි හරක්. බ්‍රව් බ්‍රව් මේ අයියෝ කසුන් මේ බලන්නේ කොහොමද කසුන් මොන වෙලා කවුද අයියෝ කාගේ යාළුවෙක් කාගේ හරි යාළුවෙක් නේද මේ සා කාගේ හරි පෙම්වතෙක්. Oh my goodness. මූණ බ්ලර් කරපන් කසුන් පුළුවන් නම් ප්ලීස්. බ්‍රදර් නම් කැළඹිලා තමයි හිටියේ. Yes I see. උගේ එක හැක් මෙහෙ හින්දා තිබ්බේ. ආ ආ ආ හරි හුත් වාම් පෙත්තයි මෙතන. නෑ තනි කූපයි. තනි කඩේ නිදාගනි. වැලිඩ් ප්‍රශ්නයක්. තියෙනවා කිව්වට ලහිරු ආ කෝ බං එක පොලිමක්වත් නෑනේ. අපේ උන්ගේ හුඬු මොනවද? මොකද බං ඔබට රක්ත වාතයට ලිස්ට් මේ ඇයි ඔබට අර්ශස් නෑ? කකුල් දෙක බලන්න ඉතින් පොන්නි සම්බා ගෝතය. ඔබ බේරියන් තනිය. මේ බැලුවේ. Hey, ist jetzt nicht dein Ernst, oder? Hey Jackson, make it awkward, bro. What do you mean? Come on Jackson. Jackson. Hello, mate. Congratulations on your sister being pregnant. It's great news. Listen, I've got to tell you something, all right? I'm the father. I'm sorry. Please don't. Hello? Please don't hurt them. I've got the 50 grand, okay? I'll give you the money tonight. Please just don't hurt them. Did you know that if you mix borax and honey and put it out where you have an ant infestation, all of the ants will come? දුනි යස්සයි මමත් හිටියේ උඹේ මේ හොරේ අල්ලගන්නකන් තමයි කවුද මේ මුව බලන්න ඇවිල්ලා තියෙන නිසාචර වම්බුට්ටුංචියා කෑම එකක් දැම්ම ඔන්ලයින්. කවුද නංගි මේ ඔයාගේ අයියද? ඇයි මෙයා ඔයාට කෑ ගහන්නේ? අයියා නෙවෙයි අනේ හස්බන්ඩ් ඔයා දැන් යන්න. කියපන් සතුටේ කවුද? නෑ මේ උඹ එකෙන් කෑම එකක් දැම්ම ඒක ඩෙලිවරි අරන් ආපු ඔය අයියා. නෑ මචං බොරු මචං මේකි මටත් කිව්වේ උඹ නෑදෑ වෙන අයියා කෙනෙක් කියලා. බලන් යන්න මේකි වැඳලානේ මචං මම මේකේ බොයිෆ්‍රෙන්ඩ් උඹ සඳුනගේ පූසකත් මේ දඟලලා. What is that? එහෙනම් කෙලකිරි. අපි අලුත් වීඩියෝ එකේ සෙට් වෙමු. එතකන් take care and peace to the gang. Bye bye..